ආයිබෝවන් ගගන ප්‍රතාප් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හඳහන ඔබේ ජීවිතයට බලපානවද? හඳහන නිසා ඔබේ විවාහයට ප්‍රශ්න ගෙන දෙනවද? මෙන්න මේ මාතෘකාව ගැන ඉතා නිර්වෘල් අවබෝධයක් මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවොත් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක දිගටම බලන ඔයාට හඳහනෙන් ඔයාගේ විවාහය ප්‍රමාද වෙලා තියෙනවා. එහෙම නැත්නම් හඳහන නිසා ඔයාගේ මේ වෙනකොට මොකක් හරි විවාහයේ ප්‍රමාද වීම, විවාහ වෙලා ඉන්න ඔබගේ විවාහයේ ගැටලු, එහෙම නැත්නම් කොච්චර හඳහන් ගලපන්න හැදුවා හඳහන් ගැලපෙන්නේ නැහැ, විවාහයේ ප්‍රමාද වෙනවා. මේ වගේ ගොඩාක් ප්‍රශ්න ගොඩක් අයට මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ අවසානයේ තමන්ගේ ජන්මපත්‍රයත් එක්ක වෛර බැඳ ගන්නවා. මේ ග්‍රහයෝ නිසා තමයි මට මේක වෙලා තියෙන්නේ, හඳහනේ නිසා තමයි මට මේක වෙලා තියෙන්නේ වගේ ලොකු ගැටලු රාශියක හිර වෙලා ඉන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගේන්නේ ඇත්තටම මේ හඳහනෙන්ද ඔබේ විවාහය ප්‍රමාද වෙන්නේ. ඔයාගේ කසාදෙට මොකක් හරි හානියක් වෙලා තියෙන්නේ, දික්කසාද වෙන්න වෙලා තියෙන්නේ, පෞල් ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ මේ ඔක්කොම හඳහන නිසාද? මෙන්න මේ කාරණේට අද ඔයගොල්ලන්ට උත්තර ලැබෙයි මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවොත්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ගැටලුවක් ඇති මේ පුද්ගලයා අද නම් ඔයා මේ වීඩියෝ එක මුලින්ම බලන්නේ මේ පුද්ගලයාට මොකද්ද මේ ජ්‍යොතිෂ සහ විද්‍යාත්මකව මේ ජ්‍යොතිෂ පැහැදිලි කරන් තියෙන දැනුම කොපමණ කාලයක් දැනුම තියෙනවද? අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට මගේ channel එකට ගියාම ගොඩක් වීඩියෝ තියෙනවා මම විද්‍යාවත් එක්ක ජ්‍යොතිෂ සම්බන්ධ වෙන්නේ කොහොමද? මනසට කොහොමද ජ්‍යොතිෂ බලපාන්නේ? චන්ද්‍රයා මගින් කොහොමද මිනිස්සුන්ගේ මනසට බලපෑම් මෙල්ල කරන්න වගේ විද්‍යාත්මක ලිපි රාශියක් මේ වගේ වීඩියෝ රාශියක් අල්ල මගේ channel එකේ දාලා තියෙනවා. ජ්‍යොතිෂ ඉගෙන ගන්න කැමති කෙනෙක්ට ජ්‍යොතිෂ මුලින් ඉඳන් ඉගෙන ගන්න අවශ්‍ය පාඩම් ටිකක් දාලා තිනවා. ඔයගොල්ලන්ට මේ පේන්නේ මේ පාඩම් කොහොමද බලන්නේ කියලා channel එක ඇතුළට ගිහින් අනිවාර්යයෙන්ම මේ ගැන අවබෝධයක් ලබා ගන්න. ඉතින් මම මේ කාරණේ මේ අද ගෙනෙන මාතෘකාව ගේන ප්‍රධානම හේතුව තමයි මේ දිනවල මට අති විශාල හඳහන් ප්‍රමාණයක් බලන්න ලැබිලා තියෙනවා. මේ කොරෝනා තත්ත්වෙත් එක්ක මම මගේ අනිත් ව්‍යාපාර වලින් ඈත් වෙලා මේ ජ්‍යොතිෂයත් එක්ක ගොඩක් එකතු වෙලා ඉන්නේ. දිගින් දිගටම වීඩියෝ කරනවා. මේ වීඩියෝ දැක්කට පස්සේ ගොඩක් අය මට හඳහන් WhatsApp හරහා එවලා ඔන්ලයින් ක්‍රමයට මගෙන් හඳහන් පරීක්ෂා කරගන්නවා. ඉතින් මේක එන්න වැඩි වෙලා දවසකට 5ක් 6ක් වගේ ප්‍රමාණයක් දිනපතා ලැබෙන තත්යකට හඳහන් බැලීම මට එනවා. සමහර වෙලාවට ගොඩක් අය කතා කරලා අහනවා මෙන්න මෙහෙම ප්‍රශ්න තියෙනවා, මේවට විසඳුම් මොනවාද? ඉතින් ඒ වගේ වෙලාවට මම ඒගොල්ලන්ට මගේ දැනුම හැටියට ඇක්ටිව් වෙන්න උපදෙස් දීලා තියෙනවා. ගොඩක් දෙනා මට ජ්‍යොතිෂ ඉගෙන ගන්න අයගේ ප්‍රශ්න වලට කතා කරලා තියෙනවා. ඉතින් මේ වගේ මේ මෑත කාලින බලපෑම් ගොඩක් එන හඳහන් වලින් ගොඩක් එන ප්‍රශ්නයක් තමයි මම අද කතා කරන්නේ. මොකද ගොඩ දෙනෙක්ට porondam ගැලපෙන්නේ නැති ප්‍රශ්න. එහෙම නැත්නම් මංගල දෝෂ, විවාහය ප්‍රමාද වීම, විවාහයේ ගැටලු, විවාහය නිසා මානසික වැටීම්, මේ වගේ ගොඩක් විවාහයේ සම්බන්ධ ප්‍රශ්න එන බව මට මේ වර්තමාන හඳහන් පරීක්ෂා කිරීමෙන් දැනගන්න ලැබිලා තියෙනවා. ඉතින් ඒ නිසායි මම මේ විවාහයට කොහොමද ග්‍රහය බලපාන්නේ? ඒකෙන් ඔයාට ඇත්තටම මේ හඳහන නිසාද ඔයාගේ විවාහයට ගැටලු ගේන්නේ කියන කාරණේ කතා කරන්න පටන් ගන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එකෙන් subscribe කරන්න. ගොඩ දෙනෙක් කියනවා subscribe කළත් වීඩියෝ එක දාපු ගමන් එන්නේ නැහැ කියලා. ඒ එන්නේ නැත්නම් ආයේ bell icon එක press කරලා all කියන option එක තෝරන්න. එතකොට අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ජ්‍යොතිෂ ගැන ඕනම දෙයක් දැනගන්න මම මේ දාලා තියෙන සමහර පාඩම් වල ඔයගොල්ලන්ට නොතේරෙන කරුණු තියෙනවා නම් WhatsApp call එකකින් මාව සම්බන්ධ කරගන්න. ඒ හැම කරුණක්ම මගේ නම්බර් එක මාව සම්බන්ධ කරගන්න පුළුවන් කොහොමද? ඒ හැමදේම පළවෙනි කමෙන්ට් එකෙත් දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මාව සම්බන්ධ කරගන්න ක්‍රම දාලා තියෙනවා. සමහරු මගෙන් අහනවා කොහොමද මගෙන් හඳහන් පරීක්ෂා කරගන්නේ? මගෙන් විස්තරයක් දැනගන්නේ කොහොමද? ඒ ඕනම දෙයකට ඔයාට මාව WhatsApp හරහා සම්බන්ධ කරගන්න පුළුවන්. මගේ හැම වීඩියෝ එකකම ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් බොක්ස් එකේ මාව සම්බන්ධ කරගන්න පුළුවන් ක්‍රම ගැන මම කියලා තියෙනවා. අපි බලමු කොහොමද මේ විවාහයට ග්‍රහය බලපාන්නේ. ඉතින් මේකෙදි ඇත්තටම කිසිම ග්‍රහයෙක් ඔයාගේ විවාහය ප්‍රමාද කරන්නේවත්, තව හඳහනකින් ඔයාට ගැලපෙන්න තියෙන දෙයක් වළක්වන්නේවත්, එහෙම නැත්නම් ඔයාගේ ජීවිතේ ගත කරගෙන යන ගමන් විවාහයේ ප්‍රශ්න ඇති කරන්නේවත් නැහැ. විවාහයකට හඳහනක් ගත්තාම සමහර අවස්ථාවල ඔයගොල්ලෝ අහලා තියෙනවා porondam ගැලපීම, කුජ දෝෂය, චන්ද්‍ර මංගල යෝගය, ඊට පස්සේ ශනි මංගල යෝගය, විෂ කන්‍යා යෝග. ඔය වගේ යෝග ගණනාවක් තියෙනවා. සමහරුන්ගේ මේ කුජ 7, කුජ 8, senasuru 7 මේ වගේ ප්‍රශ්න නිසා සමහර හඳහන් ගලප ගන්න බැරුව ප්‍රේම සම්බන්ධතා කැඩිලා තියෙනවා. මට කතා කරලා තියෙනවා සමහර කැම්පස් වල ඉන්න ළමයි මෙහෙමයි ජීවිතේ මෙහෙම හොඳට දෙන්නගේ හොඳ අවබෝධයක් තියෙනවා. නමුත් මේ හඳහන් නිසා අපිට එකතු වෙන්න බෑ. ගෙවල් වලින් කැමති නැහැ. තවත් සමහරුන්ගේ මට කවදාවත් කසාද බඳින්න බැරි වෙන යෝග තියෙනවා. මේ එහෙම දේවල් මේ හඳහන් වල නැහැ. මේ ග්‍රහයෝ නිසා ඔයාගේ ජීවිතේ එහෙම බලපෑමක් වෙන්නේ නැහැ. වෙන්නේ ඔබට ගැළපෙනම කෙනෙක්ද කියන එක තමයි
මේ එක කේන්ද්‍රයක තියෙන දේවල් වලට අනිත් එක ගැලපෙන්නේ. දැන් උදාහරණයකට හිතන්න ඔබ ටිකක් සැරපරුෂ ගති තියෙන කෙනෙක්. එතකොට ඔබේ ගති ලක්ෂණ තියෙන සැරපරුෂ විදිහට. එතකොට අනිත් කෙනාගේ හඳහනේ තියෙන කෙනත් ඒ විදිහටම සැරපරුෂයි. ඉතින් ගින්දරට ගින්දර වගේ පොඩ්ඩ ගැවෙන්න බෑ. මෙයා පත්තු වෙනකොට අනිත් කෙනත් පත්තු වෙනවා. එතකොට ඒ දෙන්නගේ ගැළපීම කොහොමද තියෙන්නේ? එතකොට ඒ දෙන්නගේ ඉන්න තැන හැමතිස්සෙම කෙනෙක්ගේ බසට අනිත් කෙනා අවනත නැහැ. එක්කෙනෙක්ට ඉක්මනට කේන්ති යනවා නම් අනිත් කෙනාට ඉක්මනට ඒක නිවා ගන්න පුළුවන් නම් ඒක දරා ගන්න පුළුවන් නම් අන්න එතන ගැළපීමක් තියෙනවා. එතකොට මේ හඳහන් ගලපනවා කියලා කියන්නේ කෙනෙක්ගේ මානසික ශක්තිය සහ ශාරීරික ලිංගික ශක්තිය කියන එක කොහොමද මොන තැනකද තියෙන්නේ. ඒකට සාපේක්ෂව අනිත් කෙනාගේ ඒක කොහොමද තියෙන්නේ කියන දෙක තමයි බොන් වෙන විදිහ බලන්නේ. ඉතින් සමහර වෙලාවට කුජ කියන ග්‍රහය ගැන ගොඩක් අයට ප්‍රශ්නයක් කෙන කෙනෙක් මේ කුජ සෙනසුරු කුජ කියන්නේ ග්‍රහ ලෝකේ සෙම්පතිය විදිහට ඒ කියන්නේ ටිකක් ශක්තිවන්තයෙක්. ඔය කාමාශා වගේ දේවල් වලට එයා බලපානවා. එතකොට මේ ග්‍රහයා කෙනෙක්ගේ හඳහන්නේ හොඳ වෙදී දුවොත් එයාගේ ලිංගික ශක්තියන් සහ ඒ ආශාවන් වැඩි. එතකොට එයා දුර්වල නම් එයා නරක තැන මේ වෙනත් තැනක ඉන්නවා නම් ඒක අඩුයි. එතකොට එක්කෙනෙක්ගේ හොඳ වැඩි විදිහට තිබිද්දී අනුත් කෙනා අඩු වුණොත් එහෙම මේක විවාහයේදී ඒක ගැටලුවක් වෙනවා. ඉතින් ඒ නිසා තමයි මේ කුජ මංගල ග්‍රහයාගේ ලක්ෂණ අනිත් කෙනාගේ තියෙන ලක්ෂණات එක්ක ගැලපෙනවද කියලා බලන්නේ. සෙනසුරුත් ඒ වගේ. සෙනසුරු කියන්නේ ලෞකික தත්ත්වයට වඩා ආධ්‍යාත්මික පැත්තට වැඩි කෙනෙක්. අපි හිතමුකෝ එක්කෙනෙක්ගේ කුජ ග්‍රහයා. එයාගේ හොඳ ශක්තිය වැඩි. එයා ගොඩක් කෙලිලොල් කෙනෙක්. අනිත් කෙනාගේ ඉන්නේ සෙනසුරු තමයි වැඩිපුර ඉන්නේ. එතකොට එයා එච්චර නෑ. එයා බොහොම මේ තාපසෙක් වගේ. තාපසෙක්ට හොඳ නාටිකාංගනාවක් එකට එකතු වෙලා ජීවිතය ගෙවන්න පුළුවන්ද? ඒගොල්ලන්ගේ සමහර ගැලපෙන තැන් ඇති. නමුත් බහුතරයක් දෙදෙනාගේ අදහස් ගැලපෙන්නේ නැහැ. හරි. ඉතින් එතකොට මේ තාපසයෙක්ට ඒ වගේ ටිකක් සුරූපී නාටිකාංගනාවක් වගේ එක්කෙනෙක් ගැලපෙන්නේ නැහැ. ඉතින් එතකොට මේ කුජ ශනිගේ ගැලපීම කොහොමද? කුජ කොහොමද කෙනෙක්ගේ චන්ද්‍රයාට බලපාන්නේ? ඒ කියන්නේ කුජ චන්ද්‍රයා එකට ඉඳියාට පස්සේ කොහොමද? කුජ ඉන්න තැන අතර මේගොල්ලන්ගේ මෙයාගේ තියෙන ශක්තිය, මානසික ශක්තිය, කායික ශක්තිය මොන තැනකද තියෙන්නේ? අනිත් කෙනාගේ කායික ශක්තිය, මානසික ශක්තිය කොතනද තියෙන්නේ? ඔන්න ඔය වගේ දේවල් තමයි මේ බොන්ඩ් එක හදන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් කතා කරලා අහනවා මේ porondam බලන්න නැතුව බැඳුපයත් හොඳට ඉන්නවානේ, හඳහන් බලන්න නැතුව බැඳුපය හොඳට ඉන්නවානේ. ඇයි අපිට විතරක් මේ වගේ වෙන්නේ? අපේ මානසික ශක්තිය වැඩි නම් අපිට මේ දේවල් බැරිද කතා කරලා විසඳ ගන්න? මේ වගේ මේක දැඩි මතවල ඉන්නව නෑ. මේක කළොත් අපිට ගොඩ යන්න පුළුවන් කියලා. ඉතින් ඇත්තටම දෙන්නගේ ශක්තිය වැඩි නම් එහෙම කතා කරලා විසඳ ගන්න පුළුවන්. එහෙම කතා කරලා විසඳ ගන්න පුළුවන් වුණාට විවාහය කියන එක මේ අද බැඳලා හෙට ඉවත් වෙන එකක් නෙවෙයිනේ. දැන් මුල් කාලේ ආදරය කරන මුල් කාලේ දෙදෙනාට සමහර වෙලාවට මේ අනිත් කෙනා රැයට මේ නිින්දෙන් හිතන එක අනිත් කෙනාට පේනවා. මැසේජ් කරන්න හදනකොට අනිත් කෙනාට දැනෙනවා. ඒ වගේ බොන්ඩ් එකක් තියෙන. ඉතින් සමහර විතරම මේ අපි දෙන්න හොඳ කම්බයින් අපිට හොඳට ටෙලිපති වගේ අපි දෙන්න හිතන දේවල් හිතනවා. එහෙම සමහරු හිතන අවස්ථා තියෙනවා. එහෙම හිතුණට මේක ප්‍රශ්නේ වෙන්නේ කාලයක් අවුරුද්දක් දෙකක් තුනක් හතරක් යනකොට තමයි ටිකෙන් ටික දුරස් වීම එක ප්‍රශ්න එක්කෙනෙක්ගේ නොගැලපීම අනිත් කෙනාට තේරෙන්න ගන්නෙ. ඒක එතකොට කොහොමද දෙදෙනාගේ මානසික ශක්තිය ශාරීරිකව එකතු වීම වල තියෙන දුර්වලතා මොනවාද? මේවර මුල ආදරය කරන කාලේ වගේ නෙමෙයි කාලයක් යනකොට විවාහයට ලක් වෙලා ජීවිතය ගත කරනකොට. අන්න එතකොට තමයි මේ ජ්‍යොතිෂ්‍ය පෙන්නපු දේවල් කෙනෙක්ගේ අභ්‍යන්තරයේ තියෙන මේ නොගැලපීම් කියන එළියට එන්නේ. මේක තියෙන්නේ මේ ජ්‍යොතිෂයට අනුව මේ ග්‍රහයන්ගේ බලපෑමක් නෙමෙයි. කෙනෙක් උපදින වෙලාවේ ග්‍රහ චක්‍රයේ ඒ කියන්නේ ග්‍රහ වලල්ල තියෙන විදිහට කෙනෙක්ගේ මානසිකත්වය කොහොමද හැදිලා තියෙන්නේ කියන එක අපිට ජ්‍යොතිෂ සිතියමක් විදිහට හඳහන පෙන්නනවා. එතකොට අපි බලන්නේ ඒ කෙනාගේ මානසික ශක්තිය අනුව එයාගේ තියෙන ජීවිත තත්ත්වයන් කොහොමද කියලා තමයි ජ්‍යොතිෂය පෙන්වන්නේ. මෙයා මෙන්න මේ වගේ ලක්ෂණ නිසා මෙයා විවාහය අවුල් කරගන්නවා. මේ වගේ ලක්ෂණ නිසා විවාහය හොඳට කරගන්නවා. මෙයාගේ තියෙන මේ වගේ ලක්ෂණ මෙයා කම්මැලි. එයා නැත්නම් ඉදිතරයි. එතකොට මේ කම්මැලි කෙනෙක්ට තව ඔන්න කම්මැලි කෙනෙක් සෙට් වුණත් ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔහේ කාලකන්ණි විදියට හරි ජීවිතේ ගෙවේ. එක්කෙනෙක් කම්මැලි අනිත් කෙනා හොඳට දියුණු වෙන්න කැමති. එතකොට එතන අතර ගැටණයක් තියෙනවා. එතකොට එතන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දෙන්නගේ තියෙන ශක්තියින් ප්‍රභේදය කොහොමද කියන එක තමයි බලන්නේ. ඉතින් සමහරු මේ ජ්‍යොතිෂ කියන එක ඕනාවට වඩා එල්බගෙන තමන්ගේ විවාහ ජීවිත ප්‍රමාද කරගන්නවා සමහර වෙලාවට. මේකට ගැලපෙන්න මේ විදිහම ග්‍රහ සංයෝග තියෙන එකක් ඕනේ කියනවා. එහෙම දේවල් නැහැ. ඒ කියන්නේ කෙනෙක්ගේ සමස්ත බැලුවාම හොඳ පරිණත ජ්‍යොතිෂ වේදිකයට කියන්න පුළුවන් මෙයාගේ මානසික ශක්තිය, කායික ශක්තිය මොන වගේ තැනකද තියෙන්නේ. අනිත් හඳහනෙත් මෙයාට හරියන මානසිකත්වයට ගැලපෙන දේවල් තියෙනවද? මේ දෙක එකට එකතු වුණාම මේ දෙන්නට ගමනක් යන්න පුළුවන්ද? මේව තමයි මේ හරියට කිරලා මැනලා බලන්නේ. එතකොට මේ porondam බලනවා කියලා කියන්නේ
දෙන්නගේ තියෙන කැමැත්ත, මානසික බැඳියාව කොහොමද කියන එක. ඉතින් එතකොට මේ දේවල් නිසා මම කලිනුත් වීඩියෝ එකක් කියලා තියෙනවා. ඉස්සර මේ පොරොන්දම් බැලීම කලේ දෙන්නට දෙන්න විවාහය වෙනකම්ම දන්නේ නැහැ කොහොම දෙන්නේද කියලා. sannivedana ක්‍රම තිබුණේ නැහැ. අන්න ඒ වගේ කාලයක තමයි ජ්‍යොතිෂය ගොඩක්ම අවශ්‍ය වුණේ දීර්ඝ කාලයක් ජීවත් වෙන දෙන්නෙක්ට ජීවත් වෙන්න අවශ්‍ය ශක්තියක් තියෙනවද කියලා බලන්න. දැන් එහෙම නැහැනේ. දැන් ඇති වෙන්න ක්‍රම තියෙනවා කාලයක් ආශ්‍රය කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ කාලෙදි වැරදි දේවල් වලට යොමු වෙන්නේ නැතුව තමන්ගේ ජීවිතේ නාස්ති කරගන්න නැතුව ආශ්‍රය කරලා බලලා එතනින් එහාට තීරණ ගන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් එතකොට ඒකයි ජ්‍යොතිෂයයි එකට සමානුපාතිකව මිශ්‍ර කරලා ගන්න ඕනේ. සමහරට හොඳට ජීවිතේ තේරුම් ගත්ත අයටත් මේ ජ්‍යොතිෂය කියන එක අමුමුවෙන්ම වද්ද ගන්න ගිහිල්ලා ඒක හරියට කම්බයින් කරගන්න නැතුව වැරදිලා තියෙනවා. ඉතින් ඒක මේ භාවිතා කරන විදිහ මිසක් මේ තම්නේල් එකේ තියෙන විදිහටවත් හඳහන් වල ඉන්න ඒ ග්‍රහයෝ Tamanට ප්‍රශ්න ඇති කරන දෙයක් නෙමෙයි. ඒ නිසා ග්‍රහයෝ ගැන මේ අසුබතාවී තත්ත්වයක් මෙන්න මුන් හින්දා තමයි මට කෙලවෙලා තියෙන කියලා දෙයක් නෙමෙයි. තමන්ගේ උප්පත්ති කර්ම ශක්තිය අනුව තමන් මොන වගේද? තමන්ට ගැළපෙන්නේ තමන්ගේ සහකරුවා මොන වගේද කියන එක තමයි මේ ජ්‍යොතිෂයෙන් ගලපලා දෙන්න හදන්නේ. ඉතින් මේක එක එක්කෙනා ජීවිතේට ඈඳ ගන්න විදි වෙනස්. එතකොට මේ චන්ද්‍රයා, සිකුරු, කුජ, සෙනසුරු වගේ ග්‍රහයෝ ජීවිතේ එක එක්කෙනාගේ එක එක ලෞකික අවධිවල එක එක විදිහට වැඩ කරන්නේ. ඉතින් ඒ දැන් හොඳටම පන්සල් යන්න කැමති කෙනෙක් එහෙනම් පන්සල පැත්ත බලාට යන්න නැති මිනිහෙක් එක්ක සෙට් වුණාට පස්සේ එතනත් ප්‍රශ්න. අන්න ඒ වගේ එක සිතුවිලි සමුදායකට මේ දෙන්නගේ ගැළපීම තියෙනවද කියන එක තමයි මේ හඳහන් වලින් පොරොන්දම් වලින් බලන්නේ. ඉතින් විවාහ ප්‍රමාදන දෝෂ තිබුණාට සමහර වෙලාවල් වලට ඒවට හරියන ජම්මපත්‍රත් එක්ක ඒවට කරන්න තියෙන විකල්ප කළා ඒවා ගොඩ දාගන්න පුළුවන්. ඉතින් එහෙම බැරි නම් අනේ මගේ විවාහයේ බාධායි. අනේ මගේ විවාහයේ ප්‍රමාද වෙනවා කිය. හූල්ල ඉන්න නම් මෙහෙම ශාස්ත්‍රකින් වැඩක් නැහැනේ. ඉතින් ඔයගොල්ලන්ට කරන් තියෙන ප්‍රධානම දේ ඔයාලට ගැටලුවක් තියෙනවා නම් මේ වෙනකොට ඔයාගේ හඳහානේ හෝ ඕනම මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් එහෙම ඒකට ජ්‍යොතිෂමය පිළියමක් අරගෙන ජීවිතේ සාර්ථක කරගන්න. ග්‍රහයන්ට බයින්නවත් තමන්ගේ ජීවිතේට බැනගන්නවත් එක නෙමෙයි කරන්න ඕනේ. මේ ශාස්ත්‍රයන් හැමදේම ගෙනහල් දීලා තියෙන්නේ මිනිස්සුන්ගේ ජීවිතේට යහපත ශාන්තිය උදා කරගන්න. ඉතින් තාමත් ඔයාට මේ විවාහයට අදාළව මම වීඩියෝ දෙකක් කරලා තියෙනවා. channel එකේ වීඩියෝස් වලට ගියම් බලන්න පුළුවන් පොරොන්දම් කියන ඒවා මොනවාද මේ වෙනකොට අපිට අවශ්‍ය පොරොන්දම් නැති පොරොන්දම් මොනවාද තවත් මොනවාද විවාහයේදී බලන්නේ කුජ දෝෂය කියන එක ගොඩ දෙනෙට තියෙන ප්‍රශ්නයක් කුජ දෝෂ භංග වෙන්නේ කොහොමද මේ වගේ Tamanටම කරගෙන බලන්න පුළුවන් වීඩියෝ රාශියක් මම channel එකේ දාලා තියෙනවා මේ උඩ තියෙන link වලිනුත් ඔයාලට ගිහින් ඒවා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් බලන්න අනවශ්‍ය දේවල් ඔලුවට දාගන්න එපා. සමහර වගකීම් විරහිත ජ්‍යොතිෂ වේදීන් නිසා බොහෝ දෙනාගේ ජීවිතේ ගැටලු ගොඩක් ඇති වෙලා තියෙනවා විවාහ ජීවිතයේ සහ විවාහ වෙන්න ගිහිල්ලා ඒ ගැන ගැටලු ඇති කරගන්න එපා. ප්‍රශ්නයක් වෙන්න තියෙනවා නම් ඒවා බලලා ඒවට විසඳුම් අරගෙන දෙන්නත් එක්ක කතා කරලා ජීවිත ගමන ගෙනියන්න. ඉතින් මේ දේවල් තමයි අද වීඩියෝ එකෙන් ඇත්තටම මට කියන්න අවශ්‍යතාවය තිබුණේ. ඔයගොල්ලන්ට මේ ගැන නොදන්න දේවල් තියෙනවා නම් මට කියලා ජ්‍යොතිෂ ඒ කියන්නේ ඔයාට මොකක් හරි එක ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක අහන්න. මම ඒක අනිවාර්යයෙන්ම උත්තර දෙනවා. නමුත් සමස්ත මගේ ජීවිතය කොහොමද මගේ රැකියාව කොහොමද මේ වගේ සම්පූර්ණ හඳහන් නිකම් බලව ගන්න හදන්න එපා. මම ඒකට මගේ වෙනම paid service එකක් තියෙනවා රුපියල් 2000ක් මම අය කරනවා හඳහනක් බලන්න. එහෙම වුණොත් ඒ සර්විස් එක අරගන්න. එහෙම නැතුව ඔයාට මොකක් හරි බද දෙන දැනගන්න ඕන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. කිසිම අය කිරීමක් නැතුව මම ඒක කියලා දෙනවා. එකින් එක අහා මාව අපහසුතාවයටපත් කළා හඳහන් බලව ගැනීමේ උත්සාහකයේ දෙන්න එපා. ඒක මට කරදරයක්. මොකද මට ඒක එතකොට මග අරින්න බැරි වෙන නිසා. ඉතින් මේ දේවල් තමයි මට අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. තවත් ඔයගොල්ලන්ට මේ විවාහ ජීවිතයට සම්බන්ධ ඔයගොල්ලන්ට ආව ප්‍රශ්න, ඔයගොල්ලන්ට ආව අත්දැකීම්, තව මොනවාද මේ ගැන කියන්න තියෙන කියන ඕනම දෙයක් පහළ කමෙන්ට් බොක්ස් එකෙන් දාන්න. මේක වැදගත් කියලා හිතෙනවා නම් තව කෙනෙක්ට යවන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. subscribe කරලා නැත්නම් දැන්ටත් subscribe කරන්න. notification bell icon එක press කරන්න. එහෙනම් අදට අපේ වීඩියෝ එක නවත්වනවා. තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ආයුබෝවන්.